ආයි කොහොමද යාළුවනේ? අද මේ ඩොක එකකින් මං පොඩි ඩොක CLI එක කියන්නේ ඩොක CLI කියලා කිව්වේ ඩොක කමාන්ඩ් ලයින් ඉන්ටර්ෆේස් එක. මේ කමාන්ඩ් ලයින් ඉන්ටර්ෆේස් එක ගැන අද පොඩ්ඩක් කියලා මම කමාන්ඩ්ස් දෙක තුනක් යූස් කරන්න ඉන්නේ අද පෙන්නනවා. ඒ කියන්නේ කොහොමද ඩොක ඉමේජ් එකක් ඩොක හබ් එකකින් ගන්නෙ. ඒක තමයි පළවෙනි එක. දෙවෙනි එක මේ ඉමේජ් එක අරගෙන කන්ටේනර් එකක් හදාගන්නේ කොහොමද? මතකනේ දැන් මං දිගටම අපි මේ වචන පාවිච්චි කරනවා. ඉමේජ් එකක් කියන්නේ මොකද්ද? කන්ටේනර් එකක් කියන්නේ මොකද්ද කියන එක. ඉමේජ් එක කියලා කියන්නේ හරියටම නිකන් බ්ලූප්‍රින්ට් එකක් වගේ. මේ බ්ලූප්‍රින්ට් එකෙන් අපි ඕන තරම් කන්ටේනර්ස් හදාගන්න පුළුවන්. අපි බලමු මේ ඩොකර් හබ් එක යූස් කරන විදිය. මම අයින්ට යන්නම්. දැන් මෙතන බලන්න. දැන් මං ඉන්නේ ඩොකර් හබ් එකේ. මෙතන hub. මේකට ගියහම තියෙන්නේ hub.docker.com කියලා ගියහම මේකට යන්න ඕන නම් මේකට මම දැන් sign in වෙලා ඉන්නේ. ඉතින් මගේ ප්‍රොෆයිල් එක ඔයගලන්ට ඕන නම් ප්‍රොෆයිල් එක හදලා account එකක් හදලා මේකට sign in වෙන්න පුළුවන්. දැන් මේකේ තියෙනවා මෙන්න මේක ඇවිල්ලා නිකන් හැතරම repository එකක් වගේ. මෙතන අපිට ඕන තරම් ඩොකර් ඉමේජස් තියෙනවා. අපි හිතුව මට මෙන්න මෙතන බලන්න. දැන් මේක ඉමේජ් එකක් තියෙන මේ Nginx කියලා. මේ official build for Nginx. මේ Nginx කියන සර්වර් එක අපිට ඩොකර් එකේ දාගෙන අපිට වැඩ කරන්න පුළුවන් ඕනේ. ඒ වගේම අපිට පුළුවන් මෙතන තියෙනවා මේ Grafana. මේ වගේ එකක් ඉන්ස්ටෝල් කරගන්න. එහෙම නැත්නම් අපි තුමු දැන් මට තව එකක් ඕන නම් මට මේකට අපි මෙහෙම බලමු අපිට නිකන් ඉමේජ් එකක් හොයන්න ඕන නම් අපි මේකට ගිහිල්ලා අපි නිකන් හිතමු MySQL කියලා. MySQL කියලා සර්ච් කරලා මේ තියෙන්නේ. මේ MySQL image එකක්. මේ තියෙන MySQL is මෙතන මේ MySQL කියලා තියෙනවා. එතකොට ඒකේ තියෙනවා මේක operating system එක මොකද්ද? architecture එක මොකද්ද මේ? x64 එක තියෙනවා ARM base එකකටත් තියෙනවා නම්. මෙතන downloads ටික තියෙනවා. අපි මේ එකකට ඇතුළට කියලා බැලුවොත් මේක ගන්න විදිය තියෙනවා. මේ තියෙන්නේ. මේක පාවිච්චි කරන විදිය. අපිට ඕන නම් අපි එකක් නිකන් සර්ච් කරලා බලමු නිකන් hello world වගේ පොඩි එකක්. මේ තියෙන hello world කියලා මම මේක සර්ච් කරලා බැලුවාම මෙතන තියෙනවා මේ hello world කියන මේක ඇවිල්ලා docker official එකක්. හරි. දැන් මෙන්න මේ image එක තමයි අපි ගන්න යන්නේ. මේ බලන්න මෙතන sample text කියලා තියෙනවා Linux තියෙනවා nano server ඒ වගේ එක එක operating system වලටත් තියෙනවා. දැන් මේක පාවිච්චි කරන විදිය. ඊට පස්සේ example output ඔන්න ඔහොම කියලා තියෙනවා. අපි මෙහෙම කරමු. දැන් අපි එක command එකක් CLI command එකක් අපි ඉගෙන ගන්න යන්නේ. මම ආපහු මගේ හරි මේ hello world කියන එක අපි ගත්තා. අරගෙන ඉවරලා බලන්න මෙන්න මේ පැත්තේ මේ command එක. ඔන්න තියෙන විදිය. හරි. අපි මුලින්ම ගිහලා බලමු. හරි. ඒක දැන් අපිට තේරෙනවා. මෙතනට ගිහලා මම කියනවා docker මේක තමයි docker CLI කියන එක. හරි. එතන මේ docker CLI එකට ගිහලා මේ command එක මම නිකන් docker කියලා enter කරොත් හරි මේකේ help එකක් එනවා. මම තියෙන basic help එකක් තියෙනවා. මම අනිත් පැත්තට යන්න. හරි. එතන මෙතන තියෙනවා මේ basic මේ command එක පාවිච්චි කරන. මෙතන තමයි commands ටික තියෙන්නේ. මෙන්න මේ කෑල්ලේ. මේ තියෙන්නේ. මෙන්න commands ටික තියෙනවා මෙතන. මේ ඔක්කොම common commands ටික. කියන්නේ මෙතන run exec ps build pull අපි මේ pull කියන එක තමයි use කරන්න යන්නේ. හරි. එතකොට ඊට පස්සේ තියෙනවා අර management commands කියලා වෙනම. ඊට පස්සේ තියෙනවා අනිත් ඒවා එකට අදාළ commands. මේ command එකෙන් පස්සේ අපිට ඕන නම් තව ඒවා කරන්න පුළුවන්. මෙතන docker ඊට පස්සේ options ඊට පස්සේ command. හරි. එතන options මොනවද තියෙන්නේ? එතන පහළට scroll කරලා ගියාම මෙන්න මේ තියෙන options. මෙතන මේ tags වලින් කියන host එක මොකද log එකක් ගන්න. ඒ ටික අපි මුලින්ම පළවෙනි command එක පාවිච්චි කරලා මෙන්න මේ command එක. මේ තියෙන්නේ මෙන්න මෙයා pull කියන එක. කොහොමද ගන්නෙ? එතකොට කොහොමද ඒක ගන්නෙ? මම ආපහු මේක ක්ලියර් කරන්න. හරි. ඊට පස්සේ තව command එකක් තියෙනවා බලන්න. docker කියලා මම ආපහු මෙතන අන්න option එකක් ලියනවා help කියලා. ඔන්න help එක ආවා. මේ command එකත් බලන්න. ඔන්න commands දෙකක් තියෙනවා. docker එකේ එකක් CLI එකේ පළවෙනි command එක එකක් දෙවෙනි එක මෙන්න මෙතන තියෙනවා. උඩටම ගිහින් බැලුවාම මෙන්න මෙයා images මේකෙන් කියන්නේ මොකද්ද list images මක් ගාව දැනට තියෙන images ටික ගන්න අපි ආපහු මේක ක්ලියර් කරමු කියලා මම කියනවා docker images කියලා enter කරාම බලන්න මොකුත් නෑ images එකක්වත් මේකට ඇවිල්ලා නෑ දැන් අපි image එකක් ගන්න යන්නේ කොහොමද image එකක් ගන්නෙ මම ආපහු මගේ මෙතනට ගිහිල්ලා මෙන්න command එක image එකක් ගන්න docker pull ඊට පස්සේ image එකේ නම එන්නේමයි ගන්න. හරි. එතන මෙතන image එකේ නම තියෙනවා. ඒ example එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. මම කියනවා හරි. docker pull මම ඊට පස්සේ කියනවා hello කොහොමද ඒකේ නම තියෙන්නේ? hello dash world. world කියලා enter කරනවා. pull කිව්ව ගමන් image එක අපි ගන්නෙ මම කිව්වේ නැත්තම් මේ latest එක තමයි ගන්නෙ. අලුත්ම එක. ඔන්න මෙයා latest එක ගත්තා. මේ tag එක මේ tag කියලා කිව්ව එක තමයි මෙතන තියෙන්නේ. මෙතන මම tags කියලා තියෙන්නේ. sample tags මෙතන අපිට කියන්න පුළුවන් මම
ලිනක්ස් කියලා දැම්මොත් ලිනක්ස් කියනවා. නැනෝ සර්වර් කියලා දැම්මොත් නැනෝ සර්වර් කියනවා. ඔන්න ඔය වගේ versions එක එනවා. මේ තියෙන්නේ ඊට පස්සේ මේ shared text මේ කිව්වේ නැති වුණාට මේ latest කියන කොටව ගන්නවා. හරි. එතකොට මට ඕන නම් කියන්න පුළුවන් ටැග් එකක් දෙන්නේ කොහොමද? අර කෝලන් එකක් දීලා දෙන්නේ. හරි. දැන්ට කියනවා docker ගත පුල් කරා මෙන්න කියන අලුත් මේක ගත්තා. ඊට පස්සේ මම ආපහු සැරයක් clear කියලා ගිහිල්ලා මම docker images කියලා enter කළොත් දැන් තියෙනවා ඔන්න මගේ image එක. repository එක මොකද්ද? hello world මේකේ නම tag එක latest image id එකක් දීලා තියෙනවා created. හරි මෙන්න මේක බලන්න මෙන්න මේ එක තමයි image id එක. මේ හරි. හරි අපි දැන් බලමු images ටික තියෙනවා අපි කියමු docker image remove කියලා මම enter කරනවා. enter කරාම මෙයා මොකද කියන්නේ? docker image rm request one list argument මොකක් හරි argument එකක්. ඒ කියන්නේ මෙන්න මේ image එක කියන්න ඕන. මේ තියෙන. එතන කියලා බැලුවාම මේකේ help එකේ බලන්න docker image rm එහෙම නැත්නම් remove ඊට පස්සේ image එක මොකද්ද කියලා කියන්න. හරි. එතන කොහොමද කියන්නේ? දැන් මම ආපස්සට docker images කියලා කිව්වොත් මෙන්න image එකේ id එකක් තියෙනවා. මම කියනවා docker image rm කියලා මම මේ id එක දීලා බලමු. කියලා මේක copy කරගත්තා. මම paste කරලා enter කරනවා. ඔන්න දැන් ආපහු මම ගිහලා clear කරලා බලලා ආපහු docker images කිව්වොත් අන්න ආපහු නෑ. ආපහු ගන්න ඕන මොකද කරන්නේ? docker pull hello world. ඔන්න ආපහු වෙනවා. මම latest එක ගන්නවා. ඊට clear කරා docker images කිව්වම ආපහු අර වෙන id එකකින් මගේ image එක තියෙනවා. අපිට උන docker desktop එකේ ගිහලා බලන්නත් පුළුවන්. මෙතන ගිහලා select කරා double click කරලා docker desktop එක ගිහලා ඒකේ images කියලා click කරා මෙතනත් ඒකම තියෙනවා. ඔන්න මෙතනින් delete කරන්නත් පුළුවන්. හරි ඔන්න ඔක එක විදියක්. දැන් අපි බලමු මේ image එක run කරන්නේ කොහොමද කියලා. හරි දැන් මේ image එක run කරලා image එකක් ගත්තා. run කරනවා කියලා කියන්නේ මේ image එකෙන් container එකක් හදලා මම desktop එකට ගිහලා බැලුවොත් බලන්න මෙතන images තියෙනවා. okay containers එකක්වත් නැහැ. කියන්නේ මේ image එකෙන් container එකක් run කරලා ඊට පස්සේ මට වැඩ කරගන්න පුළුවන්. මම ඒක කරන්නේ කොහොමද? ලේසිම විදිය තමයි docker මම මෙතන කියලා docker images කියලා අපේ list එක ගන්නවා. මම කියන docker run කියලා බලන්න මේකේ help එක ගත්තොත් මෙතන docker run කියලා නම දෙන්න ඕනේ මේකේ. හරි අපි කොහොමද ඒක දෙන්නේ කියලා බලමු. මම කියලා කියනවා docker run අපි ආපහු images එකට යමු. images docker images කියලා බලන්න මෙන්න මේකේ තියෙනවා මෙන්න repository එකේ නම hello world. මම කොහොමද දෙන්නේ? docker run hello world කියලා enter කරනවා. ඔන්න දැන් මේක run කරාම this message මේ තියෙන්නේ hello from docker this message shows your installation appears to be working correctly. ඒ කියන්නේ මගේ installation එක හරියට වැඩ කරනවා. ඔන්න hello world කියලා එකක් run කරගත්තා. දැන් අපි ගිහලා බැලුවොත් එම් බලන්න docker images කියලා එකකුයි images ටික තියෙනවා. ඊට පස්සේ මම තව එකක් ගිහින් බලනවා අපව මම මෙතන select කරලා දැන් ගිහලා මම images එක ඕකේ දැන් containers ඇතුලේ බැලුවා මෙන්න තියෙනවා container එකක්. අරකින් container එකක් හැදුවා. ඒ හදලා තියෙන විදිය බලන්න. මේ තියෙන්නේ. තමන්ට එයා කැමති නමක් දාගෙන තියෙනවා. දාලා මෙන්න image එක කරලා මේ exit කියලා කියන්නේ මෙන්න මේකට කියනවා. මෙයා image එක run වෙලා container එක run වෙලා close වෙලා තියෙනවා. දැන් තප්පර 30කට කලින්. හරි. ඒතර ඒ කියන්නේ මේකේ තේරුම මොකද්ද? මම container මට ඕන තව container එකක් හදන්න බෑ. මම කියත් එම docker run hello world කියලා ආයි කිව්වොත් ආයි අර message එක වෙනවා. දැන් මෙතන කියලා බලුවම මම containers දෙකක් තියෙනවා. එක image එකෙන් containers දෙකක්. මේ වගේම තමයි අපි තු MySQL image එක දාගත්තා. MySQL container එකක් ඕන නම් අපි මේක run කරලා ගත්තාම අපිට MySQL server එක තියෙනවා docker ඇතුලේ. හරි. ඔන්න ඔය විදිහට වැඩ ගන්න. දැන් මෙතන containers දෙකක් තියෙනවා. මට මේ container දෙක මකන්න පුළුවන් මෙතනින්. සහ තව විදිහක් තමයි containers තියෙනවද කියලා බලන්න docker ps කියන command එකේ. මේ ps කිව්වහම මෙහෙම run කළොත් දැනට දුවන containers ටික ඔක්කොම පෙන්නනවා. හරි. හැබැයි තියෙන ඔක්කොම containers ගන්න docker ps-a කියලා කිව්වොත් අන්න මගේ containers ඔක්කොම ටික පෙන්නනවා. මේ තියෙන්නේ hello world කියලා hello container. මට ඕන මේක command එකක් මෙයා දීලා දිනවා hello කියලා command එකක්. ඒක කොහොමද run කරන්නේ? හරි. එතකොට මේක හරි. දැන් අපි තව එකක් run කරොත් මම කියලොත් මෙන්න මෙහෙම. හරි. දැන් අපි දන්නවා කොහොමද image එකක් download කරන්නේ. ඊට පස්සේ image එකක් run කරගන්නේ කොහොමද කියන basics ටික අපි දැනගත්තා. අපි ඊළඟ පාඩමෙන් බලමු කොහොමද MySQL වගේ එකක් down කරලා, ඒ කියන්නේ image එක pull කරලා ඉවරලා ඒක execute කරලා මේ run command එකේ තව options තියෙනවා ඒක පාවිච්චි කරන විදිය බලලා අපි MySQL server එකට connect වෙලා
ටේබල් එකක්ම ක්‍රියේට් කරන්න හැටි බලමු ඩොකර් ඇතුලේ. එතකොට අපිට පුළුවන් මේකේ වාසිය තමයි මෙහෙම හිතන්නකෝ. එතකොට මගේ ඔපරේටින් සිස්ටම් එකේ මොකුත් දාන්න ඕන මේ වගේ ඩොකර් ඇතුලේ කන්ටේනර්ස් ඇතුලේ අපිට වැඩ කරන්න පුළුවන්. එක එක ඒවා සිස්ටම් දාන්න ඕන SQL server, MySQL, Oracle එකක් ඔය ඕනම සිස්ටම් එකක් දාගෙන PHP උනත් දාගෙන වැඩ කරලා ඉවරලා අපිට ඕන නැත්තම් මේක අයින් කරලා වෙලා ආපහු සරයක් කන්ටේනර් එක ඩවුන් කරන්න පුළුවන්. එහෙම නැත්තම් කන්ටේනර් එක අප් කරගන්න පුළුවන්. ඔන්න ඔය වගේ වැඩ ටිකක් කරගන්න පුළුවන්. අපි ඊළඟ පාඩමෙන් හම්බෙමු.